Welcome to Speak Up with Nuan. How are you today? ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ පුංචි උනත් ඉංග්‍රීසි භාෂාවේ අපිට ලොකු වැඩක් ගන්න පුළුවන් modal verb එකක් ගැන. Could කියන modal verb එක අපිට නිතරම ඇහෙනවා. ගොඩාක් තැන්වල ගොඩාක් අවස්ථාවන් වලට පාවිච්චි කරන modal verb එකක්. ඒ නිසාම වෙන්න ඕනේ කීප දෙනෙක් අපිට මැසේජ් කළා. could හරියට පාවිච්චි කරන ආකාරය ගැන වීඩියෝ එකක් කරන්න කියලා තිබ්බා. It was funny, outgoing, and it didn't hurt that he was a superb football player. This kid could score from anywhere. And maybe that's the problem. And this would have just been sort of the cherry on top in terms of how he could lead them to greatness. How did you do that? I asked him. You could ride before you were a gladiator. I could ride before I could walk. My people were horsemen. අද මේ වීඩියෝ එකෙන් අපි ප්‍රායෝගිකව යොදා ගන්න පුළුවන් හැම අවස්ථාවක් ගැනම කතා කරන්න යනවා. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව දිගටම බලන්න. ඔයාලට ඇත්තටම මේ වීඩියෝ එකේ තියෙන could භාවිතා කරන අවස්ථාවන් ටික අල්ලගන්න. It's not rocket science. මම මේ වීඩියෝ එකේ ඔයාලට තෑග්ගක් දෙනවා. මොකක්ද මට දෙන්න පුළුවන් තෑග්ග? could භාවිතා කරන හැම අවස්ථාවකටම අදාළව example එක ඒවට සිංහලෙන් හරියටම වාක්‍ය දාලා පොඩි PDF එකක් ලබා දෙනවා. ඒකත් පිටු කිහිපයක PDF එකක්. ඔයාලට ඒක උදව් වෙයි ප්‍රැක්ටිකලි could දාලා පාවිච්චි කරන අවස්ථාවන් ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මේ PDF එක ගන්න අමතක කරන්න එපා. මම මේ වීඩියෝ එකේ මගේ නම්බර් එක ආයි දානවා. නම්බර් එක දන්නේ නැති අයට පුළුවන් WhatsApp message එකක් දාන්න. නම්බර් එක දැන්ටම දන්න අයට පුළුවන් message එකක් දාන්න. Please send me the could PDF කියලා. එතකොට මට ඒක ඔයාලට right away forward කරන්න පුළුවන්. So without further ado, let's get started. could දාලා කතා කරන පළවෙනි අවස්ථාව තමයි past tense of can. එතනින් කියන්නේ අතීත කාලය. can කියන modal verb එකේ අතීත කාලය ගැන කතා කරන්න තමයි අපි could දාන්නේ. ඉතින් මොකක්ද එතනින් පැහැදිලි වෙන්නේ? can කියන modal verb එකෙන් කියන්නේ යම් කිසි දෙයක් කරන්න පුළුවන්, කරන්න හැකියාව තියෙනවා, කරන්න අවසරය තියෙනවා වගේ. ඒතකොට ඒකේ past tense එක අපි කතා කරනකොට අපි කියනවා අතීතයේදී යම් කිසි දෙයක් කරන්න පුළුවන් හැකියාව තිබුණා, ඒ වගේම යම් කිසි දෙයක් කරන්න අවසර තිබුණා කියන වාක්‍යය තනන්න තමයි අපි could පාවිච්චි කරන්නේ. මම කිව්ව විදිහට could පාවිච්චි කරන පළවෙනි අවස්ථාව තමයි past tense of can. අතුරටත් ඒක අපි පැහැදිලි කරොත් ඉංග්‍රීසි වලින් එතන කියන්න පුළුවන් past ability එකක් එහෙම නැත්නම් permission එකක්. මම අර කිව්ව විදිහටම අතීතයේදී කරන්න පුළුවන්කම තිබුණ දෙයක්, ඒ වගේම අවසරයක් තිබුණ දෙයක් ගැන කියන්න අපි පාවිච්චි කරනවා could. අපි examples කීපයක් ගත්තොත් when I was younger I could stay up late. මම සාමාන්‍ය තරුණ වියේදී මට අවසරය දීලා තිබ්බා ඇහැරිලා ඉන්න රැට. ඒක තමයි past tense එකේ permission. ඒක අවසරයක් තිබුණ දෙයක්. තව උදාහරණයකට අපි ගියොත් past tense එකේ ability එකක් ගැන කියන්න, කරන්න හැකියාව තිබුණ දෙයක් ගැන කියන්න I could swim when I was 5. I could swim when I was 5. මට පේනන්න පුළුවන්කම තිබුණා, පේනන්න පුළුවන් වුණා අවුරුදු 5 වෙනකොට. ඒක හැකියාවක් ගැන කියන්නේ. අපි තව example එකකට ගියොත් when I was a child I could go to my friend's house without asking my parents. When I was a child I could go to my friend's house without asking my parents. මට යාළුවන්ගේ ගෙදර යන්න ඉඩ තිබ්බා අවස්ථාව තිබුණා, permission එක තිබුණා දෙමව්පියන්ගෙන් අහන්නේ නැතුව. තව අපි උදාහරණයකට යමු. She could play the piano beautifully when she was young. ඇයට හොඳට පියානෝ එක play කරන්න පුළුවන් වුණා. එයා තරුණ වයසේදීම ඇයට හොඳට පියානෝ එක ගහන්න පුළුවන්කම තිබුණා. පුළුවන් වුණා කියන අදහස. If you can believe that. Right? Claire got in touch with him, and in exchange for protecting me, she was helping him get the dirt on the Burkitts so he could take them down. could පාවිච්චි කරන්න පුළුවන් ඊළඟ අවස්ථාව polite requests or offers. polite request කියලා කියන්නේ කාරුණිකව යම් කිසි දෙයක් ඉල්ලීමක් කරනවා, යම් කිසි දෙයක් ඉල්ලනවා කාරුණිකව. එතකොට offers කියලා කියන්නේ යම් කිසි දෙයක් පිළිගන්වනවා, යම් කිසි දෙයක් සංග්‍රහ කරනකොට පිළිගන්වනකොට අපි කියනවා. එතකොට මෙතනදී අපිට could පාවිච්චි කරන්න පුළුවන් polite request කරනකොට, offers ඉදිරිපත් කරනකොට. සාමාන්‍යයෙන් මෙතනදී can දානවට වැඩිය formal ගතියක් තියෙනවා could දානකොට. හැබැයි ඒක ගොඩක් decent, හරිම respectful, කාරුණික නිකයි. ඒ වගේම ඇහෙන එක්කෙනාට තේරෙනවා මේක මෙයා ඉංග්‍රීසි දන්න එක්කෙනෙක් මේ කතා කරන්නේ. ඉතින් ඒකයි could අපි පාවිච්චි කරන්නේ can වෙනුවට. හැබැයි can දැම්මා කියලා ඒක වැරදි නැහැ. could දාන එක more polite, more respectful.
Could you please pass me the salt? මට පොඩ්ඩක් මේ ඔය salt එක ලුණු එක පොඩ්ඩක් pass කරනවද? Could I borrow your pen for a moment? මට මේ වගේ පෑන පොඩ්ඩක් ගන්න පුළුවන්ද පොඩි වෙලාවකට? Could I offer you some tea? ඔයාට මේ tea එකක් දෙන්නද? Could you please turn down the volume a little? පොඩ්ඩක් මේ සද්ද අඩු කරනවද? වැඩක් කරමින් ඉන්නේ පොඩ්ඩක් සද්ද අඩු කරනවා. ඉතින් ඔය ආකාරයට ඔයාට පුළුවන් could දාලා polite request or offers ඉදිරිපත් කරන්න. could දාලා කතා කරන ඊළඟ අවස්ථාව තමයි ability or possibility in the present or future. නදී හැකියාව පුළුවන්කමක් ගැන වර්තමානයට සහ අනාගතයට ගැලපෙන්න කතාවට තමයි අපි could පාවිච්චි කරන්නේ. පටල ගන්න එපා. can කියන්නේත් අපිට I can do it මට ඒක කරන්න පුළුවන්. එතකොට අපි ඒ could දාන්න කියනවට පැටලෙන්න පුළුවන්. එනවාට මම උදාහරණ කතා කරනකොට තේරෙයි මොකක්ද එතනදී වෙනස කියලා. I could go to the party if I finish my work on time. මට පාටියකට යන්න පුළුවන් මගේ වැඩේ ඉවර වුණොත් හරියටම වෙලාවට. on time කියලා කියන්නේ හරි වෙලාවට. මේක possibility. ඒ කියන්නේ ඒක පුළුවන්කමක් ඇති වෙන්න පුළුවන් if I finish my work on time. ඔයාගේ වැඩේ ඉවර වුණොත් තමයි මට පාටියකට යන්න පුළුවන්. එතකොට ඒක possibility එකක් තියෙන එකක්. කියාවක් තියෙනවා. එතකොට අපි ඊළඟ උදාහරණයට යමු. With more practice I could become fluent in Chinese. With more practice I could become fluent in Chinese. මේක ability එකක්. මෙතන හැකියාවක් තියෙනවා. ඔයාට practice කරොත් ඔයාට practice කරනවා නම් එතන ability එක තමයි example එක. එතකොට අපි තව එකක් බලමු. If you study hard you could pass the exam very well. If you study hard you could pass the exam very well. මෙතනත් කියන්නේ ඔයා හොඳට study කරොත් ඔයාට exam එක pass කරගන්න පුළුවන් හොඳින්. ඒ කියන්නේ මේවා මේ ඔක්කොම possibilities abilities තියෙන දේවල්. ඊළඟ උදාහරණ. With proper training she could become a professional athlete. With proper training she could become a professional athlete. හොඳ training එකකට යටත් වුණොත් හොඳ training එකක් එයා කරොත් එයාට පුළුවන් හොඳ professional athlete කෙනෙක් වෙන්න. කියන එකයි එතනින් කියවෙන්නේ. It's always been about protecting you. Are you going to kill me? I could never kill one of my own sisters. I could never kill one of my own sisters. could දාන්න පුළුවන් ඊළඟ අවස්ථාව තමයි conditional sentences. මොකක්ද conditional sentences කියලා කියන්නේ? ඒ කියන්නේ උපකල්පිත දෙයක් මත යමක් සිද්ධ වෙනවා නම් ඒක conditional sentence එකක් කියනවා. conditional sentences වලදී clauses දෙකක් එනවා. එකක් condition එක. එහෙම නැත්නම් hypothetical situation එක. ඒ කියන්නේ උපකල්පිත අවස්ථාව. උපකල්පිත situation එක. ඊට පස්සේ එන clause එක තමයි main clause එක. එහෙම නැත්නම් result එක. අපි දැන් උදාහරණ කිහිපයකට යමු. conditional type 2 අපිට within brackets දාන්න පුළුවන් present unreal conditional. ඒ කියන්නේ වර්තමානයේදී unreal කියනගෙන මේක real නෑ. මේක ඇත්ත නෙමෙයි. මේක උපකල්පිත කියන අදහස. අපි example එකකට ගමු. If I had more time I could travel the world. If I had more time I could travel the world. second conditional එකේ if I had more time කියලා මෙතන කියන්නේ if clause එක. I could travel the world කියලා කියන්නේ main clause එක. එහෙම නැත්නම් result එක. if clause එක මත යැපෙන එහෙම නැත්නම් එකකින් බලාපොරොත්තු වෙන result එක තමයි main clause එක කියලා උතන හඳුන්වන්නේ. if clause එක හැදෙන්නේ if එකට past tense එක එකතු වෙලා, ඒ වගේම main clause එක හැදෙන්නේ could කියන modal verb එකට සාමාන්‍ය verb එක එකතු වෙලා. could එකත් එක්ක එන main clause එකෙන් අදහස් වෙන්නේ past possibility or ability. අතීතයේදී විය හැකි බව or හැකියාව. අපි මීළඟ එකට යමු. conditional type 3 past unreal conditional. past unreal conditional example එකකට if I had studied harder I could have passed the exam. if I had studied harder I could have passed the exam. මෙතන if clause එක hypothetical situation එක past perfect එකෙන් අරන් තියෙන්නේ. if එක subject එක past perfect එක ඊට පස්සේ main clause එක එහෙම නැත්නම් ප්‍රධාන sentence එක result එක condition එකෙන් hypothetical situation එක බලාපොරොත්තු result එක අරගෙන තියෙනවා conditional perfect tense එකෙන්. I could have passed the exam. I could have passed the exam. එතකොට subject එක could have passed කියලා කියන්නේ conditional perfect tense එක. The exam කියලා කියන්නේ ඒකේ object එක. එතකොට ඔය ආකාරයට තමයි ඒ sentence එක conditional type 3 එකේදී past unreal conditional එකේදී could භාවිතා වෙන්නේ. ඊළඟ එක mixed conditional. අපි mixed conditional එක ගත්තොත් උදාහරණයකට if he had saved enough money last year he could be on vacation right now. If he had saved enough money last year, he could be on vacation right now.
මෙතනදී if clause එක හැදෙන්නේ if එකට past perfect tense එක එකතු වෙලා ඒ වගේම main clause එක හැදෙන්නේ could කියන modal verb එකට සාමාන්‍ය verb එක එකතු වෙලා. if clause එකෙන් කියවෙන්නේ අතීතයේදී විය හැකි දෙයක් උපකල්පිත දෙයක් ගැන තමයි එතනින් කියවෙන්නේ. එතකොට ඒක මත පදනම්ව main clause එකේ කියවෙන්නේ වර්තමානයේ විය හැකි දෙයක් ගැන. ඔව් ගිය වසරේ යම්කිසි මුදල් ප්‍රමාණයක් ඉතිරි කරගත්තා නම් මේ වෙනකොට වැකේෂන් එකේ ඉන්න තිබුණා කියන එකයි අදහස. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි අපි could පාවිච්චි කරන්නේ conditional sentences වලට. පටලව ගන්න එපා. මේ pattern එක අල්ලගන්න. මේ pattern එක අල්ලගත්තට පස්සේ ඔයාලට පහසු වෙනවා ඒක යොදා ගන්න. ඒ වගේම conditionals ගැන කරන වීඩියෝ එකක් අපි ඉස්සරහට කරනවා. එතකොට ඔයාලට මේ conditional තවදුරටත් පැහැදිලි කරගන්න පුළුවන්. අපිත් එක්ක රැඳී ඉන්න අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලට තවත් valuable videos අපි අරගෙන යනවා ඉස්සරහට. If he had succeeded. He could kill us for disobeying his orders. If he had succeeded. He could kill us for disobeying his orders. පාවිච්චි කරන මීළඟ අවස්ථාව polite indirect questions or suggestions. මේ අවස්ථාවල් වල අපි could පාවිච්චි කරන්න හේතුව තමයි ගොඩක් කාරුණික හරිම මෘදු විදිහට ඒ කියන්නේ softly gently අපි මොනවා හරි දෙයක් අහනවා නම් කාගෙන් හරි ප්‍රශ්නයක් අහනවා නම් පීඩනයක් දෙන්නේ නැතුව ඒ කියන්නේ හිත රිද්දන්න නැතුව ඒ ප්‍රශ්නේ අහන්න නම් ඒ වගේම හිත රිද්දන්න නැතුව කාට හරි යෝජනාවක් දෙන්න නම් අපිට could පාවිච්චි කරන්න පුළුවන්. මේක ඉතාමත් වටින අවස්ථාවක්. මේක note down කරගන්න අනිවාර්යෙන්ම indirect questions අහන්න ඒ වගේම suggestions දෙන්න could පාවිච්චි කරන්න පුළුවන්. අපි මුලින්ම බලමු polite indirect questions. අපි උදාහරණ කිහිපයක් බලමු. Could you possibly help me with this project? Could you possibly help me with this project? එහෙම අහන්න පුළුවන්. එතකොට සාමාන්‍ය විදිහට අහනවා නම් අපි help me with this project කරුණා කරන උදව් කරනවා. ඊට එහෙම අහනවට වැඩිය could you possibly help me with this project? ඔයාලට පුළුවන්ද මේ මට මේකට උදව් කරන්න? හරිම කාරුණික විදිහට අහන්න. එතකොට ඔයාට වැඩක් කරගන්න ඕනේ නම් උදව්වක් ගන්න ඕන නම් ඉතාමත් කාරුණික විදිහට මේ විදිහට අහන එක ඉතාමත් වැදගත්. අපි තව උදාහරණයකට යමු. Could you tell me where the nearest restroom is? ඔයාලට කියන්න පුළුවන්ද could you tell me where the nearest restroom is? කොහෙද ආසන්නම restroom එක තියෙන්නේ? කොහෙද ළඟම තියෙන එක කියලා තමයි හරිම kindly අහන්නේ. ඔයාලට පුළුවන් එහෙම නැත්නම් අහන්න where's the nearest restroom කියලා අහන්නත් පුළුවන් direct. සැර වැඩි ගතිය අඩු කරලා හරිම polite විදිහට අහන්න ඔයාලට පුළුවන් could පාවිච්චි කරන්න ඒ කියපු විදිහ. ඊළඟ එක polite suggestions. polite suggestions දෙන්නත් ඔයාලට could පාවිච්චි කරන්න පුළුවන්. අපි example එකකට යමු. You could consider trying a different approach to solve the problem. ඔයාලට මේ consider කරන්න පුළුවන් සලකා බලන්න පුළුවන් වෙන විදිහකුත් මේ ප්‍රශ්නේ විසඳන්න. ඔයාලට තේරෙනවද? ගොඩාක් gently කියන්නේ. ඒ කියන්නේ ඔයාලට ඕනනම් කියන්න පුළුවන් try a different approach. උත්සාහ කරන්න වෙන විදිහක්. එහෙම කියනකට වැඩිය හිත රිද්දන්න නැතුව හරිම gentle විදිහට කියනවා නම් මෘදු විදිහට කියනවා නම් you could consider trying a different approach to solve the problem. මේ විදිහට ඔයා ඉංග්‍රීසි කතා කරනවා ඇහුනහම ඕන කෙනෙක්ට හරිම සතුටුයි හරිම මිහිරි කනට මේ could දාලා පාවිච්චි කරන එක. ඒකයි අපි හැමතිස්සෙම කියන්නේ හරිම gentle එහෙම නැත්නම් හරිම polite මේ විදිහට suggest කරන එක. අපි තව example එකක් බලමු. She could think about taking some time off to relax. ඒ කියන්නේ එයාට හිතන්න පුළුවන් මේ පොඩ්ඩක් time එක ඒ කියන්නේ වැඩ නොකර පොඩ්ඩක් rest එකක් ගන්න එක හොඳයි. ඒ කියන්නේ සමහර විට එයා depress වෙලා හින්දා එහෙම නැත්නම් එයාගේ වැඩ පොඩ්ඩක් වරදිනවා මේ දවස්වල. එතකොට ඔයාට කියන්න පුළුවන් කාට හරි ඔයාගේ supervisorට message එක දෙන්න කියලා she could think about taking some time off to relax කියලා හරිම kindly කියන්න පුළුවන් ඉතරි දෙන්න නැති වෙන්න. ඕනනම් ඔයාට කියන්න පුළුවන් take some time off. take some time off ගන්න පොඩ්ඩක් මේ free වෙලාවක්. පොඩ්ඩක් rest කරලා එන්න. එහෙම කියනකට වැඩිය she could think about taking some time off to relax. හරිම gentle හරිම polite ඒ විදිහට could දාලා කියනකොට. It's not hard to make people happy. There are certain things you can put on a menu that will make everybody happy. There are certain things you can put on a menu that will make everybody happy. පාවිච්චි කරන ඊළඟ අවස්ථාව තමයි expressions of uncertainty in the present or future. මෙතනින් අදහස් කරන්නේ වර්තමානයේ හෝ අනාගතයේ අවිනිශ්චිතභාවයක් තියෙන යම්කිසි දෙයක් වා සඳහන් කරන්න අවශ්‍ය නම් හොඳම දේ ඔයා could පාවිච්චි කරන එක. අපිට කතා කරනකොට බහුලව පාවිච්චි කරන අවස්ථාවක් තමයි මේක. ගොඩක් uncertain එහෙම නැත්නම් අවිනිශ්චිතභාවයේ තියෙන දේවල් ගොඩාක් තියෙනවා අපි කතාවක් කරනකොට. ඉතින් ඒ අවස්ථාවලට ඔයාලට could පහසුවෙන්ම පාවිච්චි කරන්න පුළුවන්.
Example එකකට අපිට ගන්න පුළුවන් I could be wrong but I think the meeting is at 3 o'clock. මම වැරදි වෙන්න පුළුවන්. එතන විදිහට මීටින් එක තියෙන්නේ 3ට. මෙතන වට පැහැදිලි වෙනවා මේක අනාගතයේදී අවිනිශ්චිත භාවයක් සඳහන් කරන්න තමයි අපි එහෙම කියන්නේ. මම වැරදි වෙන්න පුළුවන්. එනකොට මම හිතන විදිහට 3ට තමයි මීටින් එක තියෙන්නේ. අපි තව example එකක් බලමු. It could rain later today. So don't forget your umbrella. අද වහින්න පුළුවන් හවස් වෙනකොට. ඒ හින්දා umbrella එක අමතක කරන්න එපා. අපි තව example එකකට යමු. He could arrive at any minute now. මෙතනින් අදහස් කරන්නේ ඔහු කොයි වෙලේ හරි කොයි මොහොතේ හරි මෙතනට එන්න පුළුවන්. හැබැයි එතන uncertainty එකක් තියෙනවා. ඒ කියන්නේ අවිනිශ්චිතභාවයක් තියෙනවා. Is not in our job description. Oh, that is insightfully harsh. Do you have any idea how many things could go wrong? Do you have any idea how many things could go wrong? ඉතින් දැන් good ගැන ඔයාලට clarify වෙන්න ඇති. clear වෙන්න ඇති කියලා මම හිතනවා. තේරුණා නේද? good දාලා පාවිච්චි කරන එකේ වාසිය මොනවද කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මම හැමතිස්සෙම කියනවා වගේ English මුලින් ඉඳන් ඉගෙන ගන්න අයට දකින්න මේ වීඩියෝ එක share කරන්න වගේ යාළුවෝන් එක්ක. ඒ වගේම clear නැති තැන් තියෙනවා නම් කමෙන්ට් කරන්න. එතකොට මට හැකි ඉක්මනින් ඒවට රිප්ලයි එකක් දෙන්නත් පුළුවන්. ඉතින් ගිහින් එන්න. Bye for now.